අයුබෝවන් කියලා පිළිගන්නවා Index of YouTube channel එකත් එක්ක ඉන්න ඔයාලා හැමෝම basic electronics playlist එකේ දෙවෙනි වීඩියෝ එකයි මේ resistor ප්‍රතිරෝධක මොනවද මේ ප්‍රතිරෝධක ගැන සරලව කියලා දෙන්නයි මේ සූදානම. ඉතින් වීඩියෝ එක කරනකම් බලන්න resistor පිළිබඳව ඔයාලට තියෙන සියලු ගැටලු निराකරණය කරගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. ප්‍රතිරෝධකයක කාර්ය සරලව තේරුම් ගන්න පුළුවන් පුංචි පරීක්ෂණයක් මේ. ඔයාලට පේනවා 9 volt බැටරි එකට අපි LED එකක් අල්ලනවා resistor එකක් හරහා. එතකොට LED එක හොඳට පත්තු වෙනවා. නමුත් resistor එක අයින් කරලා නිකම්ම 9 volt බැටරියට LED එක සම්බන්ධ කළ සැනින් LED එක පිච්චිලා යනවා. ප්‍රතිරෝධක ගැන සරලව දැන් අපි ඉගෙන ගමු. ප්‍රතිරෝධක ගැන කිව්වහම 1700 ගණන් වල ජර්මනියේ හිටපු ජෝර්ජ් සයිමන් ඕම්ස් මහත්තයාව අපිට අමතක කරන්න බෑ. ඕම්ස් මහත්තයා තමයි V = IR කියන සමීකරණය ලොවට ඉදිරිපත් කළේ. සන්නායකයක උෂ්ණත්වයේ නියත විට එම සන්නායකය තුලින් ගලන ධාරාව එහි දෙකලවර විභවාන්තරයට අනුලෝමව සමානුපාතික වෙනවා කියලා ඕම්ස් විද්‍යාඥයා ලොවට ඉදිරිපත් කළේ. ඒ V බෙදීම I අනුපාතය ප්‍රතිරෝධය ලෙස දක්වමින්. මේ රූප සටහනෙන් ඔයාලට ලේසියෙන් ඒක තේරුම් ගන්න පුළුවන්. ඕම්ගේ නීතියට අනුව V කියන්නේ ප්‍රතිරෝධකයේ වෝල්ටීයතාවයයි. R කියන්නේ ඕම්ස් ප්‍රතිරෝධකයේ අගය. ඒ වගේම I කියන්නේ ඇම්පියර් ප්‍රතිරෝධය හරහා ගලන ධාරාව. මේ විදිහට ඔයාලට තේරුම් ගන්න පුළුවන්. දැන් අපි බලමු ප්‍රතිරෝධක ගැන. ප්‍රතිරෝධක ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට ගන්න පුළුවන්. ඒ තමයි fixed resistor සහ variable resistor. fixed resistor කියලා කියන්නේ ස්ථාවර ප්‍රතිරෝධක. variable resistor කියලා කියන්නේ විචල්්‍ය ප්‍රතිරෝධක. ස්ථාවර ප්‍රතිරෝධකවලත් විචල්්‍ය ප්‍රතිරෝධකවලත් යෙදෙන සම්මත සංකේතයන් තමයි ඔයාලා මේ දකින්නේ. එහෙමනම් අපි මුලින්ම බලමු මොනවද මේ ස්ථාවර ප්‍රතිරෝධක කියන්නේ. ස්ථාවර ප්‍රතිරෝධක යටතේ ප්‍රධාන වශයෙන් ප්‍රතිරෝධක වර්ග කීපයක් අපි ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. ඒ තමයි කාබන් ෆිල්ම් රෙසිස්ටර්, කාබන් පටල ප්‍රතිරෝධක, මෙටල් ඔක්සයිඩ් ෆිල්ම් රෙසිස්ටර්, ලෝහ ඔක්සයිඩ් පටල ප්‍රතිරෝධක, වයර් වවුන් රෙසිස්ටර්, කම්බි එතු ප්‍රතිරෝධක. ඒ වගේම SMD රෙසිස්ටර්. SMD කියන වචනේ තේරුම තමයි surface mount device. ඒ කියන්නේ සිංහල අර්ථය මතු පිට සවිකරන වර්ගය ලෙස අර්ථ දක්වන්න පුළුවන්. ඊළඟට fusible resistor විලායක ප්‍රතිරෝධක කියලා සිංහලෙන් අර්ථ දක්වන්න පුළුවන්. fuse ප්‍රතිරෝධක කියලා කියන්නේ මේවටම තමයි. එහෙමනම් අපි දැන් වෙන වශයෙන් මේ ප්‍රතිරෝධක ගැන සරලව තේරුම් ගමු. අපි නිතර භාවිතා කරන කාබන් පටල ප්‍රතිරෝධක, කාබන් ෆිල්ම් රෙසිස්ටර් පිළිබඳව බලමු. මීතෙන් වාෂ්ප තුළ සෙරමික් දඬු අධික උෂ්ණත්වයකින් රත් කර එම දඬු මත ඒකාකාර ඝනකමක් සහිත කාබන් පටල හදනවා. එම පටලයේ ප්‍රතිරෝධය එහි ඝනකම මත තමයි රඳා පවතින්නේ. ඉන්පසු එයින් හෙලික්සාකාර කොටසක් ඉවත් කර ඉතිරි වන කොටස ප්‍රතිරෝධය ලෙස භාවිතා කරනවා. අන්න ඒ විදිහට හැදෙන නිසා මේවාට කාබන් පටල ප්‍රතිරෝධක කියලා හැඳින්වෙනවා. ඊළඟට මෙටල් ඔක්සයිඩ් ෆිල්ම් රෙසිස්ටර්, ලෝහ ඔක්සයිඩ් පටල ප්‍රතිරෝධක. සෙරමික් දඬු තුළ පිරිසිදු නිකල් හෝ ටින් ඔක්සයිඩ් ඝනකමකින් යුතු පටලයක් තැන්පත් කර එයින් හෙලික්සාකාර කොටසක් ඉවත් කිරීමෙන් පසු තමයි මේවා නිෂ්පාදනය කෙරෙන්නේ. මෙම වර්ග දෙකේම අගයන් කියවෙන්නේ වර්ණකේත ක්‍රමයකට. වර්ණකේත 4 සිට 6 දක්වා විවිධ වර්ගයේ ප්‍රතිරෝධක අපිට වෙළඳපොලේ දකින්න පුළුවන්. නමුත් අපි නිතර භාවිතා කරන්නේ වර්ණපටි 4 ප්‍රතිරෝධක නිසා අපි දැන් බලමු වර්ණපටි 4කින් යුතු ප්‍රතිරෝධකවල අගය කොහොමද කියවන්නේ කියලා. මෙහිදී ඔයාලා එක් වර්ණයට අයත් අංකයන් කටපාඩම් කර ගැනීම ඉතා වැදගත් වෙනවා. මේ ප්‍රතිරෝධකයේ පළවෙනි වර්ණය දස ස්ථානයත්, දෙවෙනි වර්ණය එක ස්ථානයත්, තුන්වෙනි වර්ණය 10 බලයේ දර්ශකය ලෙසත් ලබා දෙනවා. ඒ වගේම හතරවෙනි වර්ණය සහන අගය ලෙසත් දක්වනවා. ඒ වගේම වර්ණකේත 4, 5, 6 වගේ රෙසිස්ටර් වල අවසාන වර්ණයේ විවිධ වර්ණයන්ගෙන් දැක්වෙනවා. ඉතින් ඒ වර්ණයට අදාළ සහන අගයන් මෙන්න මේ ආකාරයට තමයි දැක්වෙන්නේ. දැන් අපි බලමු මේ ප්‍රතිරෝධකයේ අගය කොහොමද ගණනය කරන්නේ කියලා. මෙහි පළවෙනි වර්ණයේ රතු පාට නිසා අංක 2ත්,
දෙවෙනි වර්ණය දම් පාට නිසා අංක 7ත්, තුන්වෙනි වර්ණය තැඹිලි පාට නිසා එය 10 බලයේ දර්ශකයක් ලෙස ලබාගත් විට 27000 ඕම් ලෙස ලබා දෙනවා. එතකොට මෙහි යගේ 27යි කිලෝ ඕම්ස් වෙනවා. ඒ වගේම අවසාන වර්ණය රත්තරන් පාට නිසා එය 5%ක ප්‍රතිශතයකින් අඩු වැඩි වෙන්න පුළුවන් කියන එකයි එයි අදහස වශයෙන් අපට දක්වන්න පුළුවන්. ඒ වගේම මේ කෙරෙහිත් ඔයාලා අවධානය යොමු කරන්න. මෙහිදී අපි දක්වන්නේ තුන්වෙනි වර්ණය උපයෝගී කරගෙන කටපාඩමින් අංකය කොහොමද ගණනය කරන්න කියලා. මෙහිදී අපි පළවෙනි ප්‍රතිරෝධකයේ තුන්වෙනි වර්ණය රිදී ලෙස දක්වලා තියෙනවා. දෙවෙනි වර්ණයේ රත්තරන් පාටත්, තුන්වෙනි රෙසිස්ටර් එකේ කළු පාටත්, හතරවෙනි රෙසිස්ටර් එකේ දුඹුරු පාටත් මේ ආදී වශයෙන් නිල් පාට දක්වාම රෙසිස්ටන්ට් කීපයක් අපි උදාහරණ වශයෙන් ගෙනල්ලා තියෙනවා. ඔයාලා මේක අවධානය යොමු කරන්න. මේකේ පළවෙනි රෙසිස්ටර් එකේ දුඹුරු කළු රිදී නිසා 0.2 ඕම්ස්, දෙවෙනි රෙසිස්ටර් එකේ දුඹුරු කොළ රන් නිසා 1.5 ඕම්ස් විදියට දක්වලා තියෙනවා. මේ විදියට කටපාඩම් කරගත්තාට පස්සේ වර්ණකේතයන් ටික අපිට මෙන්න මෙහෙම ප්‍රතිරෝධක ගණනය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ ප්‍රතිරෝධක අතරින් මම උදාහරණයක් වශයෙන් පළවෙනි ප්‍රතිරෝධකයේ ඔයාලට පෙන්වනවා. මෙහි තුන්වෙනි වර්ණයේ සිල්ල කල නිසා සිල්ල කල තුන්වෙනි වර්ණයේන සෑම ප්‍රතිරෝධයක්ම දශම ගණනින් හැඳින්වෙනවා. එතකොට අනිකුත් ප්‍රතිරෝධත් මේ ආකාරයෙන් ඔබ සිතාගත යුතුයි. මේ ආකාරයට කටපාඩම් කර ගැනීම ඉතාමත් ඉක්මනින් ඔයාලට ප්‍රතිරෝධක මතකයෙන් ගණනය කර ගැනීමේ හැකියාව තියෙනවා. මීළඟට දැක්වෙන්නේ වයර් වෝන් රෙසිස්ටර් එනම් කම්බි එතු ප්‍රතිරෝධක විදියටයි දැක්වෙන්නේ. කිසියම් පරිවාරක ද්‍රව්‍යයක් මත ඔතා ඇති නික්‍රෝම් වැනි අධික ප්‍රතිරෝධයක් සහිත සන්නායක කම්බියකින් මෙම ප්‍රතිරෝධක සමන්විත වෙනවා. මේවා ප්‍රමාණයකින් විශාල වෙනවා වගේම අධික ධාරාවන්ට ඔරොත්තු වෙන විදියට මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම මෙම ප්‍රතිරෝධක මතම මේවායේ අගයන් සටහන් කරලා තියෙනවා. ඔයාලට දැක ගන්න පුළුවන් වොට් ගණන් වලින්, කිලෝවොට් ගණන් වලින් පවා මෙම ප්‍රතිරෝධක නිෂ්පාදනය කරලා තියෙනවා. ඒ වගේම මේ ප්‍රතිරෝධක අගයන් වෙනස් කර ගැනීමට හැකි අයුරින් මේ ආකාරයට වෙළඳපොලේ ලබා ගන්න තියෙනවා. ඔයාලට මෙම පින්තූර මගින් දැක ගන්න පුළුවන්. මේ ඔයාලා දකින්නේ surface mount device, ඒ කියන්නේ SMD resistant මතු පිට සවිකරණ වර්ගය කියන අදහස තමයි සිංහලෙන් දැක්වෙන්නේ. මෙම ප්‍රතිරෝධක ඉතා කුඩා වන අතර පරිපතවල මතු පිටින් තමයි මේවා යොදලා තියෙන්නේ. මේවා ආයෙත් අගය ගණනය කරගන්න ආකාරයේ කෙටි රූප සටහනකින් මේ විදිහට ඉදිරිපත් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඕම්ස්, කිලෝ ඕම්ස්, මෙගා ඕම්ස් ආකාරයට අගයන් දැක්වෙන ආකාරය. ඉතින් මේ ආකාරයට මෙම ප්‍රතිරෝධක වල අගයන් ගණනය කරගන්න පුළුවන්. මීළඟට දැක්වෙන්නේ fusible resistant, fuse ප්‍රතිරෝධක. මේවා ඇවිල්ලා ඉතා කුඩා වන අතර අඩු ප්‍රතිරෝධයන්ගෙන් නිෂ්පාදනය කරලා තියෙනවා. මේවා ගොඩක් පරිපතවල කරන්ට් ඉන්පුට් කරන ස්ථානවලට යොදලා තියෙනවා. අපිට දැක ගන්න පුළුවන් එම පරිපතවල ආරක්ෂාව සඳහායි. මීළඟට ඔයාලා දකින්නේ විචල්්‍ය ප්‍රතිරෝධක variable resistor. මේවාත් විවිධ හැඩයන්ගෙන් නිෂ්පාදනය කරලා තියෙනවා. මේවායේ අගයන් සටහන් කරලා තියෙන අතර ඒ අගයත් එක් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙන ප්‍රතිරෝධය. මේවා ගොඩක් මික්සර්, කැසට් ආදී උපකරණවල අපේ කටයුතු පහසු කර ගැනීමට යොදලා තියෙනවා. මේවත් වර්ග දෙකකින් තියෙනවා. linear variable resistance සහ log variable resistor. රේඛීය ප්‍රතිරෝධක සහ ලඝු ආකාරයේ විචල්්‍ය ප්‍රතිරෝධක ලෙස. මේවාලා දකින්නේ linear variable resistor සහ log variable resistor වල කාර්ය පස්තාරයන්හි සටහන් වී තියෙන ආකාරය. මේවාලා දකින්නේ විවිධ වොට් ගණනින් යුතු ප්‍රතිරෝධක වෙළඳපොලේ ඇති ආකාරයයි. ඉතින් මේවායේ වොට් ගණන ගණනය කරන්නේ P සමානයි IV කියන සමීකරණයෙන්. P කියන්නේ පවර් එකත්, I කියන්නේ ධාරාවත්, V කියන්නේ වෝල්ටේජ් එකක්. ඉතින් ඊට අදාළ වගු සටහන තමයි මේ දැක්වෙන්නේ. ඉතින් ප්‍රතිරෝධක ගැන ගොඩක් දේවල් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා අපි හිතනවා. එහෙමනම් යාළුවනේ බේසික් ඉලෙක්ට්‍රොනික් තුන්වන පාඩමෙන් හමු වෙමි බලාපොරොත්තු වෙමින් ගිහිල්ලා එන්නම්. NTEX YouTube channel එකත් එක්ක සම්බන්ධ ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.